හෙලෝ හෙලෝ ළමයි. බලන්නකෝ අද අපි කොහෙටද යන්නේ කියලා. අපි මේ යන්නේ ෂොපින් මෝල් එකකට. මේක තමයි මීඩියා වර්ල්ඩ් එක. ඉතින් එන්නකෝ යන්න. සාමාන්‍යයෙන් මෙතන මේ ගණන් අඩුයි තියෙන දේවල් ගොඩක් ඒවා. මෙතන ගොඩක් තියෙන්නේ TV, fridge, washing machine ඒ වගේ අයිටම්ස් තමා තියෙන්නේ. අද අපි ආවේ නම් මයික්‍රෝ අවන් එකක් ගන්න. මම මේ පෙන්නන එක තමා අපි තෝරගත්තේ. මේ තියෙන්නේ අනිත් ඒවා ටික. අපිට ටිකක් වෙලා ඉන්න වුණා අපිට ඒක අරන් දෙන්න කෙනෙක් එනකන්. එයා එනකන් අපි යන් මේකේ මොනවද තව තියෙන්නේ කියලා බලන්න. මෙතන කරන්න අමාරුම දේ තමා හස්බන්ඩ්ව මෙතනින් ගන්න එක. කොහොම හරි මෙතනට එන ඕනම කෙනෙක්ට මෙතනින් මොනවාම හරි අරන් යන්න තමයි හිතෙන්නේ. බලන්නකෝ මෙතන මොනවද තියෙන්නේ කියලා. අපි ආව වැඩේ නම් දැන් ඉවරයි. අපි මයික්‍රෝ අවන් එකක් ගත්තා. මේක තමා අපි ගත්තේ. දැන් ඉතින් අපි අරගෙන යන්න යන්නේ. අපේ වීඩියෝ දිගටම බලන්න නම් ඔයාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අපේ වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න. ආයෙ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්න.